හායි යාළුවනේ, මේ ඉන්නේ අපේ යාළුවෝ දෙන්න අලුත්ම. අය පොඩ්ඩක් මේ දෙන්න අඳුරන් ඉමු නේ. මොකද්ද ඔයාගේ නම? චතුර. චතුර. ඒතර ඔයාගේ නම? දිලීෂ. දිලීෂ. Oh my God! අනේ මේ බොරු මාර කියලා යන්න එපා. ඇත්ත නම කියන්න ඔයා. හිමාස්. හිමාස්ලු යාළුවනේ. හරි, ඔය දෙන්න මං දෙන චැලෙන්ජ් එක තමා රුපියල් 50ට හැංගි මුත්තන් කරන්න. රුපියල් 50ට. ඔව්, රුපියල් 50. රුපියල් 50ට මම යනවා ගෙදර. ඈ හරි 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 හරි. सबर करो, बोला धक्का बुक्की नहीं करने का, आराम से लेने। රුපියල් 100ට කරන්න ඈ. රුපියල් 100ට. හැබැයි චොක්ලට් එක උන් කන්න පුළුවන් නේ. කරමු නේ. කරමු කරමු. මේකේ තියෙන නීති ටික තමා, මං ඔය දෙන්නට විනාඩි 10ක් දෙනවා. ඔය විනාඩි 10 ඇතුළත ඔය දෙන්න හැංගිලා ඉන්න ඕනේ. දිනන එක්කෙනාට රුපියල් 100ක් දෙනවා. ඒ වගේම පැරදෙන එක්කෙනාට වතුර බාල්දියකින්ම කන්ඩ වෙනවා. හරිද යාළුවනේ? එහෙනම් අපි ලෑස්තිද චැලෙන්ජ් එකට ඔය දෙන්න? ඔව්. එහෙනම් අපි චැලෙන්ජ් එකට යමු. A few moments later. අර දෙන්න හැංගෙන්න ගියා යාළුවනේ. අපි බලමු නේ මොකක් වෙයිද කියලා. කාටද දන්නේ නෑ වතුර කන්න වෙන්නේ. හැබැයි ඒ දෙන්න හරියට විනාඩි 10ක් හිටියොත් මට බාල්දියෙන් වතුර ටිකක් කන්නම වෙනවා. මොනා කරන්නද? හැබැයි දැන් නම් වෙලාවත් හරියටම 4:01 වෙලාව. දැන් අපි හොයන්න යමු පට ගාලා. එහෙනම් යාළුවනේ අපි පට ගාලා ඒ කට්ටිය යාළුවනේ ආන් අතන එක්කෙනෙක් හැංගිලා ඉන්නවා. ඔයාලට පේනවද දන්නේ නෑ. එයා එතන ඉන්නවා කියලා. මං පොඩ්ඩක් සූම් කරලා පෙන්නන්නම්. අර නිල් පාටයක් ඇඳන් ඉන්න යාළුවනේ ඔක දෙන්නට පේනවද? දැන් එයා තමයි කොහොම කරත් වතුර කන්නේ යාළුවනේ. අපි පට ගාලා ගිහින් අල්ලා එන්න. යාළුවනේ මේ ඉන්න අපේ පළවෙනි නම අහු වුණ එක්කෙනා. මෙයාට තමයි කොහොම කරත් දැන් වතුර බාල්දියක් කන්න වෙන්නේ. අපි මෙයාවත් හොයන්න එක්කන් යන්. මේ ඉන්නේ යාළුවනේ. එයා කොයි පැත්තටද දිව්වේ? ඔව්, අර පැත්තට තමයි දිව්වේ. අර පැත්තට? ඔව්, පොඩ්ඩක් ගිහින් බලමු. යමු හොයන්න. රුපියල් 100 නම් දෙන්නේ නෑ යාළුවනේ. යාළුවනේ අපි හොයන්න යන ගමන් ඉන්නේ. අපේ යාළුවත් ඉස්සරහින් යන්න තමයි යන්නේ. අපි ඉක්මනට ගිහලා හොයාගමු ඔයා. රුපියල් 100 නම් දෙන්නේ නෑ යාළුවනේ කොහොම. මං හිතන්නේ යා මෙන්න මේ පිටිපස්සෙන් තමයි යාළුවනේ යන්න ඇත්තේ. අපි ෂේප් එකේ ගිහලා බලමු ඔළුව දාලා. යාළුවනේ බලන්න. යාළුවනේ දැක්කේ නෑ තාම. අපි දැන් උඩ ගෙදර පිටිපස්සේ යන ගමන් ඉන්නේ. එයා ඒ ඉන්නවද දන්නේ නෑ. අපි බලමු කෝකටද ගිහිල්ලා නේ. කොහෙද ඉන්නේ? මං හිතන්නේ යාළුවනේ උඩ තමයි ඇත්තේ. අපි ෂේප් එකේ බලමු රුපියල් 10 නම් 100 නම් දෙන්නේ නෑ යාළුවනේ. තාම 4:06 වෙලාව යාළුවනේ. අපි පට ගාලා හොයාගන්න ඕනේ. හරි මහන්සි මට. යාළුවනේ මෙතන පොඩි ලිඳක් වගේ පොඩි කෑල්ලක් තියෙනවා. මේකේ බලමු අපි ඉදීද කියලා. අන්න යාළුවනේ එක්කෙනා ඉන්නවා. ආන් යාළුවනේ හොර ගෙඩිය හම්බුණා මේ. මේ අයියෝ කෝ මොනාද කියන්න දෙන්න ඔයාට ඉතින්? මොකුත් නෑ මං දින්නනේ දැන්. හායි යාළුවනේ මේ ඉන්න අපි පරාජිතයෝ දෙන්න දැන් වතුර ගහන්න තමයි යන්නේ. එහෙනම් අපි ඉස්සෙල්ලම පටන් ගමු කලින්ම හම්බුණ එක්කෙනාගෙන්. යාළුවනේ දැන් ඉතුරු එක්කෙනා රවන්න තමයි තියෙන්නේ. එහෙනම් යාළුවනේ අපි ගියා..